ඕක ගෙදරම තියන් තමයි ඉන්නේ. දැන් ඒ මං ඒක කීයක් දෙයක් සාමාන්‍ය මේක කවුද දෙන්නේ? ඈ? ඒකට දෙන්නේ කීයද මේක? ඕක මං හිතන්නේ 17ක් 10 වගේ 10 නෑ. වැඩි. වැඩි 15ට වැඩි. දවසකට? ඈ? එච්චර? ඔයා කියනවා පුටුව කීයක් වෙනවා කියලා? පුටුව ලක්ෂ කීයක් වෙනවා කියලා ලක්ෂකින් පුළුවන්. බඩු පාස් කියලාද කරන්නේ? නෑ. මේ බඩු සෙට් එක හදන ලක්ෂ 3ක් විතර. බෑ. බෑ. පුටුව හදන්න බෑ මේ ලක්ෂ 2කින්. පුටුවට ලක්ෂ 2ක් තියෙනවා. ඉතින් මේකත් වෙනවා සාමාන්‍යයෙන් ඉතින් මේකටත් ඒකද මේ? වෙන ඒක වගේ වල පේ ඒකද අර පේ. මේක කීයක් වෙනවද මේවා කීයක් වෙනවද මේක කීයක් වෙනවද යට තියෙන මේවා කීයක් වෙනවද අරවා කොහොමද? උන් ට්‍රාන්ස්පෝට් එක දෙනවද? ඔක්කොම ගෙනලා ඒ කරන්නේ. නෑ ඇත්තටම ගාන අහන්නේ. ඇත්තටම ගාන අහන්නේ කීයක් වෙනවද කියලා. දැන් අපෙන් ගන්න ගාන කීයක් ගැන හිතන්නේ. කීයක් හරි දෙන්න එපා. ඒ මේ කවිච්චයක් තියනව නෑ නේ? නෑ නෑ ඒක මේ මේවා ඔක්කොම ඒ ටික විතරයි. ඔව්. මං කිව්වේ මේ මගුල මේක හරියන්නේ නෑ මේ වගේ ඔක්කොම. මේව වැටෙනවා. ඕක හරියන්නේ නෑ මේ වගේ පොඩි එකක් ගහපන් මෙතන අයින. ඒක ඇතුළේ මේක බස්සන්න හදපන්. ඒ මේක වැටෙනවා. අත නෑ මේ මොන තිබ්බා නිකන් නෑ නෑ නෑ. ඕක අත වැටිච්ච හැටි වැටෙනවා. ඉස්සරහට බර වෙන්නනේ ගහලා තියෙන්නේ. ඔය ක්‍රමේ හරියන්නේ නෑ. හරි? දැන් ඌ පිළිගත්තා ඒක. මං කිව්වේ මෙතනින් ගහන්නේ. පොඩි එකක් දන්නවද? මේ වගේ එකක් ගහනවා මෙතන බ්‍රැකට් එකක්. ඒක ඇතුලේ අර ස්පොන්ජ් එක තිබ්බහම වැටෙන්නේ නෑ මොකක් හරි නෑ එහාට මෙහාට එන්නේ නෑ. දැන් මේක ආමුදුරට ඉඩ මදිනේ මේක. මේ මේක දැන් බ්‍රැකට් එකක් කියන්නේ. ආමුදු උඩ හොඳ ඇලේ ආමුදු. ඔව්. උඩ යනවා. අමුතුම එකක් නේ මෙතන දැන් මේක දැන් තියෙන්නේ වෙන දැන් තැන් වල. මේ විතර අපි කිව්වොත් මේ අර කතුළු හාමුදුරු කතුවරු හාමුදුරුවෝ අර රසිත කියලා ටීවී චැනල් එකක් තියෙනවා. ඒකේ මට හම්බෙන බලන් ගිහින් එක මේ විදිහ එකක් සෙට් කරලා දෙනවා. ආ ඔව්. ඒ කියන්නේ දැන් මේ වැහි වැඩි කොහොමවත් දැක්කේ නෑනේ ගෙදරක කරනකොට මේ නෑ නෑ. ඒක මම හිතන්නේ කියන්නේ මොකක් හරි නෑ ටීවී එකක් තියෙනවා මොකක් හරි ඔව්, ඉතින් පොඩි එකක් ගන්නවා. අර පොඩ්ඩක් තියෙනවා. ඕන ඇවිල්ලා ඉතින් ලයිට් එකත් එයාගේ. ඔක්කොම. ලයිට් එක කොහෙද තියෙන්නේ පිටිපස්සේ මේකේද? ඇයි මෙතන මේ දෙකේ දෙකක් තියෙනවා. ඔව්. ඒ දෙකේ නෑ තියෙනවද? මේ තියෙන්නේ. ඒක එකයි එකයි ඒක ලයිට් අර තියෙන පුටුවේ තියෙන්නේ. නැත්තම් ලයිට් එක ගහන්නේ පිටිපස්සේ දාන ලයිට් එක තියෙන්නේ. ආ මේක පිටිපස්සේ නෑ. මා ලොකු පුටුව පිටිපස්සේ නැද්ද? ඕකට අත තියන්න. අරකට නෑ නෑ අත ඔය දෙකෙන් තියන්න. ඔය දෙකෙන් එළිය එන්නේ. අරකට අත තියන්න. ඔය දෙකෙන් එළිය එන්නේ. ආ. මේ දෙකෙන් එළිය එන්නේ. මේ දෙක තමයි. මේ දෙක තමයි බැක්ග්‍රවුන්ඩ් එතන ගහන්නේ. මේ දෙක තව පස්සට කරන්න ඕනේ මං හිතන්නේ. ඒ දෙකෙන් තමයි එයාට එළියට එන්නේ. දන්නවද? මේ දෙක පස්සට කරන්න වෙනවා තව. තව චුට්ටක් පස්සට වෙන්න ඕනේ. මොකද දන්නවද? පිටිපස්සෙන් තිබ්බනම් ඒ කියන්නේ හාමුදුරුවන්ට ඕක පේන්නේ නැති වෙන්නේ. ඔව් නෑ හාමුදුරුවෝ මූණට එළිය. හාමුදුරුවන්ට මූණට එළියක් එළියට. නෑ ඒක හොඳයි ඉතින් මූණට ඒ එළිය පොඩ්ඩක් එන්න ඕන මූණට නේ හාමුදුරුවෝ..